वी हंगुन गयू की वेल पतन दिवेला पिपिमल अद परवेला वी हंगुन गयू की वेल पतन दिवेला संद तनी वेला अहसे तनी वेला उत्तुरा गेलू गंगुलकू पदवी लीला संद इट पश्चे मम लंकावीन काम प्रवीण म दक्ष म अध्यक्ष वरे वरे क्वसिंग बजबेन लेस जेम्स पीरित महात्म्यागे निर्माणे कट मंदायक तेलबादुन्ना अक्कर पह एक मं के अक्कर पह मगे चरते उन्ने फुटबॉल का ना क्रीडे की फुटबॉल के नेक इतने मंगाई का हर आडंबर ना लेस जेम्स पीरित महात्म्यागे यात्रते मट नागपांड लेबिच्चे के दिनो योग में आटे मको द गहागंट थे वरेला मल्लास्ती गहापन सामरी ओ कटा बड़े बड़ाई ने तो गहापन को गहापन पा बड़ाई ने तो मंबाई ने को तो भी सनुरे मावत हमारे दिवाओ को मेहर गुनापाल माइंग में दिवाओ मेहर बदलो नेत हमारे हरे हों देखा आश्रय बैठने पर बड़े तेरे भी राज किरुलु पलंदा पुरजुरु दशके आग भाग्य वन विट अमरसरी कलन सूर्य नलुवे कुलेस तमन तम स्वीय ऊ अनन्यता वे किन्न के सिटी जो अभे विक्रम विजय कुमार नतुंग कामिनी फोंसेका सिय प्रकाशनयन प्रेक्षक आवश्यकता समग्र सकस कर गनिमिन इधर ये टपे मिनिया सेम ओन टक किसी भी टकात नोदेविनी रंगन मुत्रावकिन अमरसिरी कलन सोरिये थे लांगीय प्रेक्षक या तुलटे अवतीर्ण हुए ये ऐना ये तिमांग गिंग ऐना पिसु दे हिमत देने पुलन तो पड़ा गंड को अपु देंगे तिमांग ओकटो उन्ह तड़ी एलो लयान ने ऐ मुकदे बात से सिलगन रो दादा ने जब वैसे मट हम्बुना मैं अपे देवंद चरते अक्तमाय नशी की गामने फोंसे का महत्म्य इतुम आगे निर्माण मंकीपे कटा सा दायक तेल बादुन्ना एक अक्तमाय सागर एक मेद इतु वर अनित्य कतमाय सक्ति तुसुए एक मंग के टैक्सी ड्राइवर के निगे इतु मत टैक्सी ड्राइवर के निग जा एक विजय कुमार तो महत्म्य रंग पैवे के विप्लवादी प्रतिगाम व्यापार का कटिबल आप इंदर उदान नमूद आप इस उदान अन्य ये संसदन वादिन का विश्वविद्यालय शिक्षा संघ में दादी मां करेगा ना उनके पढ़वाला पढ़तू इतु ग्रहण इधर देंगे
लाहिरु पायला पिपी मल्यायक ने विला पिपी मल्यायक ने विला देवते आदरे उतुरा उदावेला उदाइरे रिदीसिना नेतकिनी नेतकत वैदिला मनोनागुड़ महत्या तमें एक निष्पादने के लिए अध्यक्षने के लिए इतनी पेमरत्न महत्या පරිත්‍යාගී චිත්‍රපටියේ අය මට තිබ්බේ මගේ පෙම්වතිය වශයෙන් රඟපෑවේ වසන්ත චතුරානි ටෝනින් සිංහ මහත්තයාගේ පෙම්වතිය වශයෙන් රඟපෑවේ ශ්‍රාණි ශ්‍රාණි අමරසේන මහත්මිය ඉතින් හරි ඔකේ හරි ලස්සන දේවල් වුණා චිත්‍රපටය කරන අවස්ථාවවලදී ඒකම ඉතින් අපමගේ චරිතය ටිකක් තවසෙම අමාරු චරිතයක් ඒ චරිතය ඒ මට එවලා තිබ්බා මං වැඩ කරන වැඩපළෙන් මට හොරකම් කරන්නත් වෙලා තිබ්බා මට බයිසිකල් පදින්න වෙලා තිබ්බා අනිත් එක බයිසිකල් පදිනකොට මගේ මට තිබ්බා විවිධාකාර දේවල් වලින් ඕඩි කියන ප්‍රේක්ෂකයෝ ඇද බැද ගන්න ඉතින් මං ඒවට ගොඩාක් එක එක දේවල් පාවිච්චි කරුවා टोनी महत्ते मटवाडे को कौमारी अंत प्रत्याग चित्रपट टोनी महत्ते मट लंगड़े दीला तरंगे दिन वंद गेम की लगेगा ये मठ हमुना जन सरसवी सम्मान देख हमुना परीत्यागे हमेल हमुना इतने मरी आगे कर निर्माण परीत्यागे मं खलांग अदुराने इश्कोराने काले इंदला अपि महानूर पासल रोक्कोम गिये ए काले मम पासले असला टिक काले इट पस्त चित्रपटयक निष्पादने करला तातर दूर तव निर्माणयक करन्न बलापुरुत्तु वेन अवस्थावे मट खलांग हम्बुना नगरेदी कीपसरेम्म
ඒ අතරතුර මගේ හිතේ වෙන කුඩා කලින් නම් තිය වෙනත් අදහසක් සම්බන්ධව චිත්‍රපටයක් නිර්මාණය කරන්න අදහසක් තිබ්බා. එතකොට කලං හම්බෙලා මම ඒ ගැන කතා කරලා එයාම හිතේ ඇඳෙන වගේ තමයි මේ චරිතය මම ඒ කතාවස්තුව බීජයට දාගත්තේ. දාගෙන මේ චිත්‍රපටය අපි නිෂ්පාදනය කරලා මම හිතන්නේ ඒක එච්චරා මැද ගණයේ චිත්‍රපටයක් වෙන්න පුළුවන් හුඟක් විශාල නිර්මාණයක් නෙවෙයි ඒක. නමුත් සමාජ ප්‍රශ්නයක් ගැන නම් කතා කරන්න අපි ඒ ගැන අවස්ථාව යොදාගත්තා. ඇත්තටම ඇයි ධනප්‍රිය මාමට කැමතුනේ? ඇයි ඔයා මට කැමතුනේ එහෙනම්? මන් දන්නේ. දශකයේ නිමා වන විට අතිශය ජනප්‍රිය චරිතයක් වසිරී අමරසිරි කලන්සෝරිය විවිධ භූමිකාවන්ට අවතීර්ණ වීය. ඔහු ඇතැම් අධ්‍යක්ෂවරුන් හැඳින්වූයේ අධ්‍යක්ෂවරුන්ගේ නළුවා ලෙසයි. කලන්සෝරිය රඟපෑ ඇතැම් චිත්‍රපට චරිත මෙන්ම සැබෑ ජීවිතයේද ඍජු උදහස් දරුවෙකි. එනිසාම බොහෝ අවස්ථාවල ඔහු අවතානම් වලටද මුහුණ දුන්නේය. ආශා පැතු යාවි නිම්වලල්ල සොයලා නීලාව කාශයේ පියාසලා කීදේ යොවුන් වසන්තයේ සිනා සන්තාප සංකාහ දේනිවා ආශාපතු යාවි නිම්වලල්ල සොයලා නීලාවකාශයේ පියාසලා අහක යන නෙදක් බම්බ දාගත්තේ බුඩු ගහබව උන් දන්නේ නැතුඹගේ වෙලාවට දැනගත්තාම මොකද කලන් සෝරිය බම්බරු යවි චිත්‍රපටේ සනත්ගේ භූමිකාවේ සිට පූජාහි උපුල්ගේ චරිතය අතර දෝලනය හසු කර ගැනීම ඔහුගේ රංගන වපසරිය පිළිබඳ මනා නිදසුන්ය. එහෙනම් බල්ලා මං තෝගේ උස්න පහත දාන්න යකෝ. ගමගේ මහත්තයා මට කතා කරලා කිව්වා කලන්සූරිය පූජා චිත්‍රපටියේ රංගපාණ්ඩ ඔබතුමාට තෝරගත්තා. ඊට පස්සේ මාත් කල්පනා කළා මේක විශාල අභියෝගයක් මටත් මෙතෙක් කල් සිනමාවේ හිටපු හින්දා මට මේක තරංගයක් කියන හිතාගෙන පස්සේ ඒකේ ජෝබ් එක මහත් ගේ පුතාට රඟපාන්න ලැබුණේ මට. ජෝර්ජ් මහත්තයා කියන්නේ ඉස වන ඔෆ් ද තෙස්පියන් නෙක්ස්ට් දිවා ඉස ක්ලාස් ඇක්ට්. ඉතින් මට බෑ එතුමත් එක්ක ළඟටවත් යන්න ඒ තරම් දක්ෂයෙක් එතුමා. ඉතින් මං රෑ තිස්සේ කල්පනා කෙරුවා එතුමත් එක්ක කොහොමද මේ රඟපාන්නේ. එතුමා මගේ තාත්තා මම පුතා හිතන්නකු ලේ නෑකම් එකෙන් පස්සේ එවන් හිතාගත්තා මම රඟපානවා කියන එක. මම පූජා චිත්‍රපටයේ රඟපෑවා. ජෝපික මහත්තයාට පමණක් කරදී ලිංගත් තරහ යන්නත් ඇති කියලා මම හිතනවා. හේතුව මෙතන තිබ්බේ රංගනේ තියෙන තරගයක්. දරුවන් තුරුල්ලේ ඉන්න කලේයා දරු සැප තරම් අන් නිවනා
දරු ගින්දර අද හදවත දැවේයා දරු දුක තරම් ගින්නක් ලොව නැතේරා දරු දුක උහුලා තනිව වැළපෙනා බුදුබල ලබනා පියවරු මෙසේනා පූජා පමණක් කරලා දෙයි ජෝමාත් එක්ක ගම්බිගේ මාත්‍යර කිව්වා මේ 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 චරිත මේක ඇල්ල කරන්න එපා. ඇයි මං කවවා ජෝමාත් එහෙම කියන්න එපා. මේ කෑල්ල තමයි මම කෝ කරන්නේ මේ මේ ෆිල්ම් එකේ. එහෙනම් මේක ඕනේ මට. බර ගම්බිගේ මාත්‍යා මට කිව්වා කලමල්ලි මේක අපි අයින් කරමු. මම අයින් කරුවොත් මං නඩු ගන්නවා. නේද මේ කරන්න ඕනේ. ඊට පස්සේ තමයි මම එල්ලුංගහඩ අරන් යන්න එක්කරන් ගියේ. මම දන්නවා එල්ලුංගහඩ යන මේ මරුවෙක්ගේ ගමන. මම ඒ ගමන ගියා. ඒ ගමන තමයි මම කෝකේදී ෆිල්ම් එකේ. ඊට පස්සේ චිත්‍රපටි වුණාට පස්සේ සම්මාන උළෙලදී ප්‍රශ්නයක් ආවා කාටද හොඳම නළුව දෙන්න කියලා. එහෙම ගැටලුවක් ආවා. යෝභාග මහත්තයාටද මටත්. එතකොට ගෞණි වශයෙන් මහත්තයලාලා ජවිජයකුමදුරලා ඒ කටි ඔක්කොම ඒකන කතාවක් කියන කතා කරේ මගයි ජෝ මහත්තත් එක්කයි. එට පස්සේ ජෝ මහත්තයාටයි මටයි ජනාධිපති සම්මානය මටත් දුන්නා එතුමටත් දුන්නා තරසවි සම්මානේ මටත් දුන්නා එතුමට දුන්නා ඉතින් ඒ ඇතින් හිතන්නකෝ මම මේ පොඩි මිනිහෙක් මම කොච්චර දේවල් සිනමාවට කෙරුවද කියලා එක්දහස් නවසිය හැත්තෑ නවය වසරවල විට නිහල් සිංහන් අලුත් වැඩකට අතකසන්න සෝදානමින් හිටියා මේ ලංකාවේ රූපවාහිනී මාතේ පිළිබඳ පුරෝකාමී පියවර තැබීම ටෙලිසිනේ ආයතනය බිහි වෙන්නේ ඒ අනුවයි. දේශීය වශයෙන් රූපවාහිනිය ආරම්භන විට ඊට අවශ්‍ය වැඩසටහන් බොහොමයක් නිපදුනේ ටෙලිසිනේ ආයතනය තුල. නාට්‍යයක රඟපාන්න මට ලැබිච්ච එක ගැන මම බොහොම සන්තෝෂෙන් කතා කරන්නේ ඒ නිර්මාණය
අධ්‍යක්ෂණය කළේ ඩීබී නිහල්සිංහ මහත්තයා ඩීල් නිහල්සිංහ මහත්තයා ඒකට මම තෝරගත්තේ මේ කීප දෙනෙක්ම නිහල්සිංහ මහත්තයාට අනුතුරු ගෝල තියෙනවා කලන්සූරිය ගැන ගත්තොත් ප්‍රශ්න ඇති වෙන්න අන්න ඒ වගේ කතන්දර කියලා තියෙනවා නිහල්සිංහ මහත්තයාට නමුත් නිහල්සිංහ මහත්තයා ඒක ඒක අභියෝගයක් බාරගෙන මාව තෝරගත්තේ ඔයා බිස්නස් කටයුතු කරන්නේ ඔයාගේ දියුණුව බලාගෙන ඒකෙන් ඔයාට යහපතක් වගේම සතුටකුත් ලැබෙනවා මාත් එහෙමයි මාත් ගමට වැඩ කරන්නේ සතුටක් බලාගෙන ජයේ බිස්නස් වැඩ කරලා දියුණුව දකින්න මං ආස වගේම මං ගමට වැඩ කරලා මට සතුටක් ලැබෙන එකට ජය කැමති නැද්ද මේ නන්ද ඔබ දන්නවා ඔයාට හොඳට කතා කරන්න පුළුවන් කියන එක ඒත් මම තාම කතා කරන්න පටන් ගත්තේ නැහැ ඔයා ඔය සභාපතිකමින් ඉල්ලා අසුනොත් නන්ද අපි කාටද ඇඟට බුණයි මම සභාපතිකමින් ඉල්ලා අසෙන්න මම ලංකාවේ ජනප්‍රියම ටෙලිනාටි තරුව වුණා ඒ වසරේදී මට තිබ්බා ප්‍රේක්ෂකයෝ මම හිතන්නේ දෙවෙනියාමේ කවුද මට මතක නැහැ හරියට නමුත් මට තිබ්බා විචන්ද 73000 ගානක් ඉතින් මොස් පොපියුලර් ඇක්ටර් ඒ මට ලැබුණා ජම හරි සන්තෝෂ වෙනවා ඒකට පළවෙනි ආසියාවේ පළවෙනිම ටෙලි නාට්‍ය රඟපාන්න ලැබිච්ච එක ගැන 1987 වසරේ තිරගත වූ සැබෑ චරිතයක් පාදක කරගනිමින් නිර්මාණය වූ නිශාන්තද අල්විස්ගේ පොඩි විජේ චිත්‍රපටයේ ප්‍රධාන භූමිකාව කලන්සූරිය නිරූපණය කළේ රංගන ජීවිතයේ තවත් අභියෝගාත්මක කඩඉමක් පසු කරමිනි ඔය චරිතේ කාටවත් කරන්න බෑ කියන හින්ද පොඩිටි කියන පොඩි මිනිහෙක් දැන් එතනට නෙමෙයි මේ තියෙන ගැටලුව රංගනේ ඒ රංගනේදී අපිට ඕන කරලා තිබ්බා ප්‍රේක්ෂකන්ගේ හදවතට යන්න මේ මිනිස්සයා මොකෙද්ද කියන එක පොඩිජිගේ මේ මේ ඉරියව තිබ්බේ නැහැ නමුත් මට ඕන කිව්ව සිනමාව ගීත්මත් කරන්න මෙන්න ලංකාවේ ඉන්න කලාකරුවෝ කියන එක ඉතින් මම හිතන්නේ ඔය මේ චරිතේ ඉන්දියාවේ මිනිහෙකුටවත් කරන්න පුළුවන් කියන එක මම චැලෙන්ජ් කරනවා කරන්න බෑ ඒක ගාමිණී ෆොන්සේකා මහත්තයා මට කිව්වා කලං යූ ඩිඩ් මාවල ජප් ෆදි ද නේෂන් ඒ මට එහෙම කිව්වේ ඒ පොඩි ඉතින් මම ඉතින් එදා පොඩි විජේ චරිතයට අපේ නරෙන්දි උඩාවක් මහන්තු වුණා නමුත් නිසාන්ත ඩි අල්විස් කියන මහත්තයා මාව තෝරගත්තේ මට එක දේවල් කිව්වා අරයා ඉන්නවා මෙයා ඉන්නවා මෙයා ඉන්නවා මක ගන්න ඕනි කෙනෙක් ගන්න නමුත් පොඩි විජේ කියන්නේ පොඩි මිනිහෙක් මේ පොඩි කොට පොඩි මිනිහෙක් හැබැයි මහත්තයෝ ඒක කවුරුත් ඕන්නේ ගාමිණී ෆොන්සේක මහත්තයා මම ආගේ කිරුවා කලං කොහොමද ඔය කරැව්වේ ඔය මූණ කොහොමද ඔය දිගටම අරන් ගියේ මක ස I have a lot of experience in my life එතන මං කිව්වේ එතනදී මා ගයන ගීතේ ආයාතනාඳින් ඔබේ සවන් විගසිත වේවා ඔබේ සවන් විගසිත වේවා මා ඒක නෙවෙයි තම්සේ මොකද දාර ඉස්සරහ සීට් එකට ගියේ ඒක තරොත් හිටියේ නැහැ ගියාට මොකද වෙන්නේ ගියාට කමක් නැහැ අපේ ලපාඩ් දාන්න එපා හරිද තමුසේ හිතාගෙන ඉන්න જાතියෙක් කෙනෙක් නෙමෙයි වජිරා
තම්සලා මොනවද කියන්නේ කියලා මට තේරෙන්නේ නෑ. හලෝ. තම්ස සයිලන්ට් එකේ ඉන්නවා. වැඩි නටාගෙන ඉන්න එපා. මොකද මම සුනිල්ට මහත්තයාගේ එක අවුරුද්ද චිත්‍රපටි හතරකද කොහෙද රඟපෑවා. එතුමත් එක්ක. ඉතින් එතුමත් එක්ක රඟපානකොට හරි විනෝදයි. එහෙම තමයි. හිටියේ මම. දිනෝදාහක් දිනුවන් හතරේ श्री कलन सूर्य रंगपै बहु चरित तुले ओहुटम अनन्य ऊ मुद्रा वगबीमट समत्तूयेय ओहु सबै जीवितेट वडा पहासुवेन विविध रंगन भूमिका अतर एवित कियेय मनुष्यत्वेन हदवत पुरवागत कलन सूर्य जीविते वडात्म सलीमट पत्वान्नी तम प्राण सममितुराके गातनेयाई इन पशु कलन सूर्य टट सिय बिरिंद सहा कुटावीए सिटी दरुति दिनाद समग तैनिं तैनट पलायन नट सिदूये निल नोवन गात केयन ओ पिटु पसद हबायन नट उबेविनी हत्ता हते वर्ष मगे जीविते कौदा कत अमतक वेन्दे मम्मा मगे विरिंदाई दरुदेन्नाई एदा गेदर हिटी अनित्तेक मैत्तेक वागित्तेक हितवत्तु लमाय देन्ने कैविल हिटिया कुर्नागल पेत्तें एकने किनावा रोबर्ट ये तरुण लमाय अपे गेदर्ट आवा මම බුදින කාමරේ ගාවට ඇවිල්ලා කිව්වා සර් සර් එළියට එන්න කියලා කිව්වා අපි ගියේ වට කරලා තියෙන්නේ කියලා කිව්වා 10 දෙනෙක් වට කරලා ඉන්නේ එළියට එන්න කිව්වා මොකද මොකටද කියලා ඇහුවා මේ අපිට තියෙනවා සාකච්ඡාවක් කරන්න මක්කොයට උදේට ඇවිල්ලා ඒ සාකච්ඡාව කරන්න එන්න කිව්වා ඒ පර කිව්වා නෑ මේක ඉහලින් ආපු ඕඩර් එකක් කිව්වා ඒ පර මම නෝනට කිව්වා मगे बिरीद मंकी बेबी मम वेर कर ब्लैंकटे का पूर्व नीटी मैं एक पूर्वगन मम इन इनकोट अरे बीसें समय टिपे इटे इसला दवा देख तुम इसम की महत्या दिब्बे दस वाल दी इटे पास मम के मम मम अन्ना की पद अपे नोना मगे बीटिंद मैं हम सदे चेर अने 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 की गया सदे अपे गे डिग गया लोक अने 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 की लखी हुआ मट इच्छर है उन्हें पास कुर्सी गया कुर्सी गेट बस दुरा दिया दुरा बस एक बंक तीन ये बंक मट इंदगन डिग इंदगन उन्हें कैब की लो बंक अभी परीपुआगी कोई तो मुखद आगी कोई तिब्बे एक एक पेन डिगी लगी हुआ मम एक बार इतर टिब्ब बास नाम इतर टिब्ब इंद मंगे पेन मैं तीन की लगी हुआ किला
කියලා ඉන්නකොට ළමයා මං කිව්වා එළමයා කිව්වා අපි ආවේ ඝාතනය කරන්න කිව්වා හැතමක් ඇතුළත ගහලා දාන්න කියලා අපිට ඕඩර් එක ඇවිල්ලා තියෙනවා කිව්වා මම කිව්වා මං කවදාකවත් දේශපාලනය කරන්නේ නැහැ කිව්වා ඉතින් ඔයාට කැමති දෙයක් කරන්න කිව්වා මගේ අස්සන දරුව දෙන්නෙක් ඉන්නේ කිව්වට පස්සේ කිව්වා මට බෑස මේක කරන්න දෙන්න සර් මේ ගෙදර ඉන්න එපා සර් මරන්න ඉන්නේ කිව්වා කේලි බෙල්ලා කිව්වා මේ තියෙන කියලා එයාගේ සාක්කුවෙන් කොටැලක් අර පෙන්නුවා ඉතින් මං කළා දැන් ඔයා මාව මැරුවේ නැතුනම ඔයාට ප්‍රශ්නයක් ඇතිවිද කියලා කිව්වා නෑ සර් මට මොන වුණත් කමක් නෑ සර් මේ ගෙදර ඉන්න එපා කිව්වා ගෙදර යන්න සර් ඝාතනය කරනවා මම කිව්වා එන්න ගෙදරින් යන්න කිව්වා ඒ කාලේ මගේ හිටියා හිටපත් යාළුවෙක් එස්පී ගෝමස් කියලා මහත්තෙක් එතුමාට මම කිව්වට පස්සේ කිව්වා කලන් එන්න මේ ගොමි මං පොලිසිය ගවන්න ගයක් හදලා දෙන්න කියලා කිව්වා එතකොටත් මම පොලිසියට හමුදාවට කිව්වා මට මේ වගේ ගැටලු වගේ තියෙනවා පස්සේ විශේෂයෙන්ම තව එකක් කියන්න ඕනේ මම පස්සේ මමත් හමුදාවේ හිටපු මිනිස්සෙක් හින්දා මම කිව්වා බ්‍රිගේඩිය අශෝක අමුණුගම ඒ කියන්නේ සරත් අමුණුගම මහත්තයාගේ මාළලි එයා අපිත් එක්ක හිටියේ හමුදාවේ මං එතුමාට කිව්වා කලාම් පිස්සුද කලාම් කලාම් අපි ඇවිත් මේ කෑම්ප් එකට ඇවිල්ලා ඉන්න අපි අපේ කිසිම ගැටලුවක් නැහැ අපේ ගාව ඉස්සරහට ටික ඒස්පී ලියනගේ මහනුවර පොලිසියේ එස්පී ලියන්ගේ මහත්තයා කිව්වා කලාම් මටත් ආරංචි හැබැයි අපේ ඇතින් නම් මෙහෙම දෙයක් වෙන්නේ නැහැ අනිත් එක්ක අපි ශ්‍රේෂ්ඨ කලාක ගාමිණී ෆොන්සික මහත්තයා ටෙලිෆෝන් කරලා කිව්වා මට නෙමෙයි කිව්වේ ටෙලිෆෝන් වල එනකොට ලොකු දුව ගත්තේ පාන්දර හතරමාරයි තාත්තිය කවුද ගොරෝසුවා අන්නකින් කතා කරනවා තාත්තියට කිව්වා පස්සේ මම මංගිල බලපුවාම ගාමිණි ෆොන්සික මහත්තයා කලාම් you have to be very careful they remember you so what do you mean by that sir I say no they want to kill you so that's what you have to be very careful kill මගා හෙලව ජෝක් ප්‍රදේශයක් නෝ ඒ පරිදි කලාම් මෙහෙම එකක් තියෙනවා අපිට රිවමන එකක් තියෙනවා ඇවිල්ලා කලාම් ඝාතනය කරනවා ඉතින් කරපු මම දේකුත් නෑ ඉතින් පස්සේ මං ඔක පස්සේ මං කවන කරලා මේ මොකක්ද කියලා මේකට හේතුව බලපුවාම ගාමිණී ෆොන්සේකා මහත්තයා මට කිව්වා සාගරයක් මැද මම චරිතයක් කෙරුවා විශ්වවිද්‍යාලයේ ස්ටුඩන්ට් කෙනෙක් චරිතයක් කෙරුවේ ඒක හේතුකට ගැනද කියලා මට තේරුණෙත් නැහැ කොහොම වුණත් ඒ 77 මම මුණ දීපු අවස්ථාවක් තමයි වෙන්නේ ඒක තමයි මම කියන හැම වෙලේම මම කියන්නේ මම හරි පොසත් කලාකරුවෙක් කියලා because I have a lot of experience in my life ඒක මම හිතන්නේ කලාකරුවන්ට මම අත්දැකීම් නැහැ අමරසිරි කලන්සෝරිය නලුකම වෘතියක් කර නොගත්තකි. එනිසාම ඔහු කිසිවෙක් පසුපස හඹා නොගියේය. එමෙන්ම අමරසිරි හොඳ සැමියෙක් මෙන්ම දරුවන්ගේ රුකේට අපූර්වත්වයෙන් යුතු පියකි. තාත්තා ගොඩාක් චිත්‍රපටි රඟපෑවේ නෑ. ඒවයින් මං හිතන්නේ චිත්‍රපටි 40ක් විතර වෙන්න ඕන රඟපෑවේ. ඒ චිත්‍රපටි ටික බොහොම මිනිස්සු අගය කරා
ඒව සම්මානයට පාත්‍ර වුණා. ඉතින් මම ඒවෙන් චර කීපයක් දකින්න ඇත්ත වශයෙන්ම යස ඉසුරු විශේෂයෙන් පූජා වෙන චිත්‍රපටිවල රඟපාපු ඒවා. පූජා චිත්‍රපටියේ චරිතය ගත්තොත් ඒක ඇත්තටම මම හිතන්නේ විශේෂයෙන්ම තාත්තගේ ජීවිතයට බොහොම කිට්ටු එකක්. තාත්තගෙන හැටියට ගත්තොත්